මෙන්න බලන්න අපේ අයියා ඈ. අපේ අයියා කෙනෙක් පොඩි සත්කාරයක් කරන්න යන්නේ. පිටි එකක් හදලා සත්තු කීප දෙනෙක් ඉන්නවා. මේ අයියා කොහොමත් මේ සත්තුන්ට ගොඩක් සලකන අයියා කෙනෙක් ආ. මං තව වීඩියෝ ටිකක් ඔයාලට දාන්නම්කෝ. මෙයාට තව මේ මෙයා උදව් කරන සත්තු ටිකක් ඉන්නවා මෙහෙ. හරි. හොඳ ලොකු වීඩියෝ එකක් දාන්නම් ඈ. මෙන්න මිනිස්සු. කනවා කකුල කනවා. මොන තරම් බඩගිනි ඉන්නවද? ඔව් මෙන්න ඔව් මෙන්න මේ කකෙත් දැන් නෑ. අර අම්මගෙන් වෙන් කරපු එක තමයි ගොඩක් දුක. ගොඩක් කිව්වා බෑ. මං ඔය වැස්ස තෙම තෙම ඉන්නකොට ගිහිල්ලා මේ හදලා වරේ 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 වරේ. කා එන්න. ආ යා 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 පෑගෙනවා. ඔක්කොම කික්කියද? ඔව් කික්කියෝ. ඈ නේද? ඔව් ඔව් නෑ ඔක්කොම කික්කියෝ. බෝල ගෙඩි ටික වගේ නේ. ඔව් නේ. හොඳට හැදිලා ඔක්කොම කික්කියෝ ටික. හොඳට හැදිලා තියෙන අය. අම්මට හොඳට කිරි එහෙම තිබිලා තියෙනවා. දැන් හැදෙනවා ඉතින් හොඳට දෙනවා නේ වෙනස කන්න. හ්ම්. කෑමක් දානවද ඒ? කෑමක් දෙන. මෙයාගේ සැරයි. ඒ ඒ ඒ කාගන්න මූ සැරයි. මෙයාගේ සැරයි. කළු එක්කන සැර. මෙන්න මූ සැරයි. කළු එක්කන. නෑ මෙන්න මෙයා කන්න හදන. එයා නෙමෙයි කළු එක්කන සැර. එහෙමද? එක වගේ හතර දෙනා. බෝල ගෙඩි ටික වගේ. ආ කොහොමද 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 කොහෙන්ද නගින්න හදන්නේ ඔය? මෙන්න. මේ ආප්ප කළා දාමුද ඕකට? ඌ කයිද දැන් ආප්ප නේ? ඈ? පොඩ්ඩක් කයි චුට්ටක් දුන්නා. එක කළා දාමුද බලන්න. චූටි කෑල්ලක් දාන්න අයියා. මං කිරි හදලා දෙන්නේ කන්න අමාරු උන්ට. කිරි දාමු. කිරි බොන වයස නේ. දැන් කිරි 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 නෑ නෑ. ආ කිරි බොන්න හදන්නේ දැන් නම් ඔව්. එන්න. ඔව් තියන්නකෝ මං හත කරලා දෙන්න කිරි බිල වෙනවා. කිරි එකටම දැම්මම ආ අන්න එහෙම කරලා දැම්ම හරි යන්නේ. හැබැයි හීනෙට කරන්නේ නේ. මං හිමින් කරලා දෙනවා. ඔව් කයිද දැන් නෑ හැබැයි නේ. දැන් ඔය කිරි ඕන ළඟ නෑ. නෑ ලස්සනයි ඈ. තාම නුයිද? දැන් ඉවරම දාන්න. නෑ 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 බේබි. දැන් හොඳට හැදිලා හොඳේ මොනවද මොනව කරන්නේ? ඔව් තමයි. දැන් අම්මා බොන්න දීලා ඉවරලා අතන නිදි කරනවා. ආ ඉතින් උදේ කෑ ගහනවා. දෙනවා දෙනවා ඔන්න. වැස්සක් නෑ තෙමෙන්නේ නෑ මෙතන නේ. නෑ මං හැදුවා තෙමි තෙමි හිටියේ. ආ ආ ආ ආ ටා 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 ටා. ආ එන්න ළමයි. අන්න කවර් කතා කරනවා. මාමා කතා කරනවා මාමා. නෑ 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 නෑ. ඒකේ බොන්න ගියාම ලේසි නෑ නේ. නෑ. මං පොඩි එකක් ගෙනත් දෙන්න. කෙල්ල ගයි. ක ක ක ක ක ක කෙල්ල ටික බොන්න. කෙල්ලෝ ටිකක් ඉන්නේ. බොන්න ඔක්කොම ඔක්කොම ටික. කෙල්ලෝ ටික ඉන්නේ. හ්ම්. තාසනාවක සිනාඩිය. ලස්සනයි. එයා ලස්සනයි නේ? ඕන කෙනෙක් ඉන්නවා නම් ගෙනියන්න. මෙතන ගහනවා ගිහින්. මොකද එහෙම කරන්නේ? මේ මූත් හොඳයි නේ. මූ ලස්සන නේ. හ්ම්. කළු එක්කෙනා නේ? ඇයි බණ්ඩි පිරුණා? ඈ ඔඩි එකට? බොන්න බොන්න ආයේ උදේ තමයි දෙන්නේ. රෑට බොන්න. මොකද අර ඒ බල් සැරයි කියන කන් කඩ වෙලනේ. ඒක හැදුවොත් සැර වෙනවා. කන් මේ කැඩලා තියෙන හින්දා පාත වෙලා මේකට දාන්න තියෙන ආප්පේ. අන්න ආප්ප කල්ල ඒකට දාන්න. බොන්න. බඩගිනි. මේ පැත්තේ එක්කෙනාද? බෝලේ දුක වෙන මොකුත් නෑ අප්පා මේ අම්මගෙන් කිරි බොද්දි වෙන් කරපු එක තමයි දුක. පොඩි කාලෙම නේද? පොඩි කාලේ අම්මයි කිරි ටික බීලා හිටනම උන් පාරේ හරි ඇවිල්ලා බත් ටිකක් කනවා නේ. කන්නත් බත් ටිකක් කන්න බෑ නේ. පාරෙන් නෑ. අන්න බඩගිනි බඩගිනි බලව යන ඉතින්. යන්නත් බෑ ගාන. යන්නත් බෑ වට යන්න දැන්. උඩ තේරුණා. කක්ක දන්නේ නෑ. ඒ ඒ කිරියා. ඔව් අර ඇස් දෙක ලස්සන නේද? නැද්ද? මාර ලස්සනයි ඈ. හරි වැඩි ඒක. මෙහාට එනවා. අතට ඉතින් වචන මෙහාට එනවා. ඔව් ඔව්. අන්න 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 දැන් සෙල්ලම් කරනවා. දැන් ගැට්ටා වගේ. දැන් සෙල්ලම් කරනවා. සෙල්ලම් කරන්න. ඇයි? මේ අර කට ලෙව ගා ගන්න කිරි රසායන දෙන්නට දෙන්න ලෙව ගා ගන්න. අන්න අර දෙන්න සෙල්ලම් කරනවා. හොඳ හුරතල් හතරක් අප්පා. කොහොම එන්න? හෙට ආව. මං යනවා එහෙනම්. එන්නේ නෑ ඔයලා. මං යන්නද? කෙල්ල. චුටි කෙල්ල අන්න වෙන්න. චුටි කෙල්ල මං යනවා. චුටි කෙල්ල. මං යනවා යනවා. මං යනවා. අපි යනවා ඈ. අපි යනවා. බයි. කොහෙන්ද? චුටි කෙල්ල මං යනවා. මේ දැන් යන්න බෑ. හොඳට නෙලා. දැන් දඟලන්නවත් බෑ. මේ අයියා මේ බලන කකුල් එහෙම ඈත් කරගෙන යන විදිය. යන්න බෑ. බඩි ගෙඩි උස්සගෙන යන්න බෑ. බොන්න තව කුක්කු බොනවා නම්. ඔයත් එන්න. හොඳට නිදි අර. එන එන. මදුරුවෝ කනවා. කූඩුවට ගිහින් දැන් කහලා ඉවරලා. කො චූටි කෙල්ල ටික එන්න. අනේ ලැබ් එක වල පාට වගේ නේ. මෙයා ලස්සනයි. ලස්සනයි සැරයි. ලස්සනයි සැර. ඊග සැරට හදනවා නම් අන්න අරයා. දැන් සැරට. නෑ ළමයෙක් අරන් ගියා. අනේ දැන් තුන් දෙනයි එක්කෙනෙක් අරන් ගියා ළමයෙක් ඇවිල්ලා චූටි දරුවෙක් ඇවිල්ලා අරන් ගියා. චූටි කිව්වට ලොකු ළමයෙක්. ඇවිල්ලා අරන් ගියා එක්කෙනෙක්. දැන් ඔය තුන් දෙනා ඉන්නේ. දුවන අන්න එනවා කොමලි අන්න කොමලි අන්න එතන ගියා සෑහෙන වියදමක්. මෙයා ප්ලේන් කරන්න නේ. ඔව් ඔව්. එයා දැන් චුට්ටක් අර තව මේ කපලා තියෙන්නේ. තව තියෙන වැස්සට ප්ලේන් මේ දවස් වැස්ස වැඩි ඉතින් ප්ලේන් කරගන්න අමාරුයි. වෙලදාසින් වැඩි කඩදාසින් කපලා තියෙන්නේ. කපලා ඔක්කොම කරලා දැන් ඉතින් ගහ ගන්න බෑ වැස්ස වැඩි නේ මේ දවස් ටිකේ. ඒ දැන් කතා කරන්න බලන්න අයියෝ ඔයාලා. කළු කොල්ලෝ කළු කළු කෝ කළු කළු කෝ කළු කළා කෝ කළු කොල්ලා කෝ කෝ හූ කියනවා කළු කොල්ලා හූ කෝ මම කළුවා කෝ චූටි ආවා මොකෝ කළු කොල්ලෝ දැන් ඒ ටික ප්ලේන් කරගෙන වැස්ස වැඩි ඉඳන් නිකන් නතර කරලා තියෙනවා. මේ ටිකනේ. ප්ලේන් කරගත්තා. ඈ ඈ ඈ ඈ ඈ ඈ. පර හුරතල ඒක තමයි නේද? කෝ කළු කොල්ලා. කළු කොල්ලා. කෝ කොමලි එන්න එන්න මෙන්න. හොර දිෂ්ටි නා. ඔව් ඉන්න දිෂ්ටි නා. මේ වගේ දිෂ්ටි නා නේ. ඔව්. ආ මගේ දිට්ඨියෝ. එනවා චූටි කෙල්ල. එනවා චූටි. චූටි කෙල්ල. අම්මයි දුවයිද අයියේ? ඔව් අම්මයි. චුති. ඔය කොමලි තමයි පෙන්වන්න ඕනේ අනේ. මේක මාර ලස්සනයි. ඒ වැඩි කඩදාසියෙන් කපලා ගන්න ඕනේ. නෑ නෑ කොමලි. තව ඉන්නා කට්ටිය ඇවිදින්න කියලා ඉන්නේ. මෙන්න අයියා කොමලි නේද? ඈ? අයියා කො අන්න දැක්ක දැක්ක. කොමලි, කොමලි. මෙයා අයියා වැලි කඩදාසියෙන් අල්ලලා තියෙන්නේ මේ දවස් ප්ලේන් කරන්නේ. ප්ලේන් කරන්නේ. වැස්ස නිසා මේ ප්ලේන් එක ගහන්න විදියක් නැතුව ඉන්නේ. කතා කරන්න අයියේ. කොමලි. කොමලි. කොමලි මෙන්න. කොමලි.